ඊළඟට මට ලොකු වැදගත්කමක් තියෙන දෙයක් කියන්න යන්නේ හැම සිනමැටෝග්‍රැෆර් කෙනෙක්ම හැම වීඩියෝග්‍රැෆර් කෙනෙක්ම සිනමැටෝග්‍රැෆර් කෙනෙක් නෙමෙයි. සිනමැටෝග්‍රැෆර් කියන ලේබල් එක මම කලිනුත් කිව්වා ඒක ටිකක් ඩීප් අපි හිතනවට වඩා ටිකක් වෙනස්. මේ සෑහෙන වෙනස්. ඊට පස්සේ අපි පොඩ්ඩක් ඒ දෙන්නගේ වෙනස බලමු. මේ දෙක ගොඩක් දෙනා දන්නේ සහ මම හිතන්නේ ගොඩක් දෙනා දන්නේ නැහැ. හැමෝම වීඩියෝ කරන හැමෝම ඉඳගෙනවා ඒගොල්ලෝ සිනමැටෝග්‍රැෆර්ස්ලා කියලා. ඉතින් සිනමැටෝග්‍රැෆර් කෙනෙක් වෙන්න එක හොඳයි. නමුත් සිනමැටෝග්‍රැෆර් කෙනෙක් නෙමෙයි හැම වීඩියෝග්‍රැෆර්ම. සහ සමහර අය හිතනවා වීඩියෝග්‍රැෆර්ගේ අයියෝ මේ වීඩියෝ ගහන කෙනෙක් නේ වැඩක් නැහැ. හැබැයි සිනමැටෝග්‍රැෆර්ගම මාඩ පිළිගැනීමක් තියෙනවා. මාඩ උසස් කියලා එහෙම කල්චර් එකක් මෙහි යනවා. ඉතින් ඇත්තටම ඒකට මම කැමතිත් නෑ පර්සනලි සහ ඒක නෙමෙයි ඇත්ත කතාව. වීඩියෝග්‍රැෆර් සේම් ඇස් සිනමැටෝග්‍රැෆර් හැබැයි සිනමැටෝග්‍රැෆර්ගේ ඇස්පෙක්ට් එක සෑහෙන වෙනස්. වීඩියෝග්‍රැෆර්ගේ ඇස්පෙක්ට් එක වෙන එකක්. මෙයාගේ ඇස්පෙක්ට් එක වෙන එකක්. සරලම කිව්වොත් සිනමැටෝග්‍රැෆර් කෙනෙක්ට අන්ලිමිටඩ් ක්‍රූ එකක් ඉන්නවා. මෙයාට ලිමිටඩ් ක්‍රූ එකක් ඉන්නේ. මෙයාට මං කිව්ව ලින්ක් වගේ වෙඩින් එකක් ඉවෙන්ට් එකක් ගන්නවා නම් අපි අරන් යන්නේ දෙතුන් දෙනෙක් විතරයි. ක්‍රූ එකේ 20ක් 40ක් විතර අරගෙන ගිහිල්ලා වෙඩින් එක මොනක්වත් ගහන්නේ නැහැ. එහෙම පිටරට සමහර වෙඩින්ග්ස් කරනවා ක්‍රූ එකක් අරන් ගිහලා ඒත් 20න් 30න් එහාට කොහොමත් ක්‍රූ අරන් ගිහලා වෙඩින්ග්ස් කරන්නේ නැහැ. ඒගොල්ලෝ අර ක්ලයන්ට්ලා ඉල්ලලා ඒ විදිහටම ඉල්ලුවොත් මේ විදිහටම ඕනේ කියලා ඒගොල්ලෝ වෙනම වෙඩින් එක ආයෙ රීක්‍රියේට් කරනවා. නමුත් අපේ ලංකාවේ එහෙම කරන්න බෑ. ඕඩෙන් බැස්සොත් බැස්ස තමයි. අපි නැගලා මේ මට ෂොට් එක ගන්න බැරි වුණා ආයි පොඩ්ඩක් නගින්න කියලා ආයෙව කරන්න බෑ. ඉතින් මෙයා ආර්ට් ඇන්ඩ් සයන්ස් බේස් ෆ්‍රේම්ස් තියෙන්නේ එඩ් කැප්චර් කරන්න. ඒවා මම කලින් කිව්වා හැමතැනම ආර්ට් ඇන්ඩ් සයන්ස් මේක බේස් කරගෙන තමයි මෙයා වීඩියෝ කරන්නේ. නමුත් වීඩියෝග්‍රැෆර් කෙනෙක්ට හැම වෙලේම ඕනේ ආර්ට් ඇන්ඩ් සයන්ස් වඩා මේ ඉවෙන්ට් එක කවර් අප් කරන්න. මේ ඉවෙන්ට් එකේ අස්සම් මුල්ලක් නැර කවර් කරන්න. මොකද මෙයා වීඩියෝග්‍රැෆර් මෙයා සිනමැටෝග්‍රැෆර්ලා ඇත්තටම කිව්වොත් ඉන්නේ ෆිල්ම් මේකින් ඉන්ඩස්ට්‍රි එකේ විතරයි. එළිය වෙන්නෙත් නැහැ. ෆිල්ම් මේකින් ඉන්ඩස්ට්‍රි එකේ විතරයි අඩි සිනමැටෝග්‍රැෆර්ස්ලා ඉන්නේ. මොකද ඒගොල්ලෝ ඉවෙන්ට් කවර් කරන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ බර්ත්ඩේ පාටිස් ගන්න නැහැ. ඒගොල්ලෝ වෙඩින්ග්ස් කරන්නේ නැහැ. ෆොටෝ ෂූට් විඩියෝ ෂූට් ගන්න යන්නේ නැහැ. ඒගොල්ලෝ ඇත්තම ඩියුටි ඒගොල්ලන්ගේ ෆිල්මින් කරන එක. ඒ කියන්නේ මූවීස් හදන එක. ඔල ඉවෙන්ට් එකක් නෙමෙයි කවර් කරන්නේ. මොකද මේ ඉවෙන්ට් එකක් සහ ෆිල්ම් එකක් අතර ලොකු වෙනසක් තියෙනවා. සරලව කිව්වොත් ඉවෙන්ට් එකක් අපිට රීක්‍රියේට් කරන්න බෑ. උදාහරණයක් විදිහට වෙඩින් එකක් මම කිව්වා පොරෙන් බහින කෑල්ල ආයෙ රීක්‍රියේට් කරන්න බෑ. පොල් ගෙඩිය දෙකට ගහන කෑල්ල හරියට පැත්තක් වැදලා එහෙට විසික්ුණා හරියට දෙකට මැද්දෙන් බැලුන්නේ නැහැ කියලා ආයෙ පොල් ගෙඩියක් ගෙනලා ගහන්න බෑ. ඒකින්ද ඒ හරියට මැද්දෙන් වැදෙන කෑල්ල මෙයා හරියටම ෂූට් කරගන්න ඕනේ. මෙයාට මේක මිස් කරන්නත් බෑ. පොරෙන් බහින කෑල්ල මිස් කරන්නත් බෑ. ෂැම්පේන් වක් කරන කෑල්ලේ ෂැම්පේන් ටික හරියට ෂූට් කරගන්න බැරි වුණා. වැක්කිරුනේ නැහැ. මොකක් හරි කතාවක් කියලා මෙයාට රීක්‍රියේට් කරන්න බෑ. හැබැයි මෙයාට ඕන තරම් ක්‍රියේට් කරන්න පුළුවන් ෂොට්. මට මේක ලයිටින් ටික අවුල් මට ආයි මේ ෂොට් එක ගන්න ඕනේ. ආයි ගත්තා. ආයි ඒක හරියන්නේ නැහැ. කවුරු හරි මැද්දෙන් ගියා මොකක් හරි වුණා. ආයි මේක ෂොට් එක ගත්තා. නැත්තම් කොහෙද මේසයක් උඩ වැඩක් නැති එකක් තියෙනවා. ඒක අයින් කරා ආයි ගත්තා. මට ඕන තරම් මේක රීක්‍රියේට් කරන්න පුළුවන්. මොකද මේ ඉන්න ඇක්ටර්ස්ලා අර මං කිව්ව උඩ ක්‍රූ එකේ ඉන්න අයට විදිහට තමයි හැසිරෙන්නේ. හැබැයි අපි වීඩියෝ කරන්න ගියා කියලා මං කියන්නේ මේ බී ෂූට් එක නෙමෙයි. වෙඩින් එක වගේ සීරියස් එකක බර්ත්ඩේ පාටි එකක අපිට මේ ඒවා රීක්‍රියේට් කරන්න බෑ. ඊළඟ දේ ස්ටෝරි එක්ස්ප්‍රෙෂන් එකක් සහ ඉමෝෂන් එකක් හැම ෆ්‍රේම් එකේම සිනමැටෝග්‍රැෆර් එන්හාන්ස් කරන්න බලනවා. ඒ කියන්නේ ගහන හැම ෂොට් එකක්ම ඇතුළෙම මොකක් හෝ කතාවක් හැඟවෙන විදිහට එයා ෂොට් එක ඒ කියන්නේ හරවත් විදිහට ෂොට් එකක් ගන්න එයා හැම වෙලේම try කරනවා. හැබැයි මෙයාට හරවත් විදිහට ගහනවට වඩා මෙයාට හරවත් විදිහ එකතු කරගෙන මෙයාට උනේ දීලා තියෙන වෙලාව ඇතුළත උඩරිම ඉවෙන්ට් එක ඇතුළේ තියෙන සියල්ල ඇතුළේ සිදුවෙන හැම දෙයක්ම දීලා තියෙන වෙලාව ඇතුළත වීඩියෝ කරගන්න සිද්ධ වෙනවා. තමුන්ගේ රිග් එක පාවිච්චි කරලා. මොකද එහෙම වුණොත් ආයේ මේ ඉවෙන්ට්ස් තියලා වීඩියෝ කරන්න බෑ. මම කලින් වගේ මේගොල්ලෝ ගොඩක් වෙලා වෙහෙසෙනවා එක ෂොට් එකක් ගන්න එකට එකක් කැප්චර් කරන්න. නමුත් මේගොල්ලන්ට දෙන වන් ටේක් ඩීල් එක කැමරාවක ෂට් එක ඔන් කරා
කබල් එක පොඩුවෙන් බහිනවා නම් ටක් ගාලා ඒක මොන ඇන්ගල් එකකින් හරි ටක් ගාලා ලස්සන ඇන්ගල් එකකින් ගහ ගන්න ඕනේ. ෆාස්ට් ඩිසිෂන් මේකින් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. කොයි විදිහට ඇන්ගල් එක ගත්තොත් හරියන්නේ. මේක ලෝ ඇන්ගල් ගත්තොත් හරියන්නේ. හයි ඇන්ගල් ගත්තොත් හරියන්නේ. හයි ඇන්ගල් ගත්තොත් හරියන්නේ. මේක සබ්ජෙක්ටිව් විදිහට ගන්න, ඔබ්ජෙක්ටිව් වෙන විදිහට ගන්න කියලා ඒ වගේ ටක් ගාලා ෆාස්ට් ඩිසිෂන් මේකින් එකක් තියාගෙන one take deal එකක් කිව්වේ ටක් ගාලා ෂටර් එක ඔන් කරලා ආයි වීඩියෝ එක ඉවරනකොට ඔෆ් කරගන්න ඕනේ. එතකොට ආයි රීක්‍රියේට් කරන්න බෑ. මේගොල්ලෝ එහෙම නෙමෙයි. මේගොල්ලෝ එක සීන් එකක් ගන්න සෑහෙන වෙලාවක් වියදම් කරනවා. ලයිට්ස් හදනවා. සෝරි. ලයිට්ස් හදනවා ගොඩක් වෙලා ප්‍රොප්ස් මාරු කරනවා. ප්‍රොප්ස් කියන්නේ මේ බඩු වටේ තියලා තියෙන ඒවා මාරු කරනවා. ඊට පස්සේ මම ආයෙත් ගියා සිනමැටෝග්‍රැෆර්ලා පර්ෆෝම් කරන්නේ ෆිල්මින් වලදී. videographers ඉන්නේ ඉවෙන්ට් ඇතුලේ. එතකොට අනිත් එක තමයි කගේට ෂෙයා වෙන්න දැන් ස්ක්‍රීන් එක ගන්න නැහැ නේ. මං කියන එක ඇහෙනව නේද හැමෝටම? හරිනේ. ඊට පස්සේ ගොඩක් ලොකු රිග් එකක් පාවිච්චි කරන හැම වෙලේම සිනමැටෝග්‍රැෆර්. මං කිව්වා කලින් කැමරාස් වල නම් වගේ ගැඩිය ලෙක්සා පැනවිෂන් මිලියනියම් රෙඩ් ඩ්‍රැගන් රෙඩ් කොමෝඩෝ ඔය වගේ සිනම කැමරා බ්ලැක් මැජික් බ්‍රෝකර් සිනම කැමරා ඔය වගේ දේවල් ගොඩක් පාවිච්චි කරන සිනමැටෝග්‍රැෆර්ස්ලා. ඉතින් ඒවා වෙඩින්ග්ස් ගහන්න බෑ කියලාවත් නෙමෙයි මේ කියන්නේ. මේගොල්ලෝ පාවිච්චි කරන්නේ DSLR ගොඩක් වෙලාවට. මොකද ඉවෙන්ට් එකක් තමයි අපි හැන්ඩල් කරන්න යන්නේ. ගොඩක් වයර් ඇදගෙන ගොඩක් කට්ටිය ගෙන්නගෙන වෙඩින් එකේ ඉන්න සෙනඟට වඩා ප්‍රොඩක්ෂන් ක්‍රූ එකක් කොලාවවත් දෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද මේගොල්ලෝ ගොඩක් වෙලාවට පොඩි රිග්ස් තමයි පාවිච්චි කරන්නේ. හැමතරම දාන්න පුළුවන් නිසා පොඩි රිග් එකක් ක්වොලිටි එකට හදාගත්තාම. අන්තිම දේ ලයිටිංස්. ඉතින් මේ ලයිටිංස් කියලා ගත්තාම සිනමැටෝග්‍රැෆර් ලයිට්ස් හැම වෙලේම එයාට අවශ්‍ය පරිදි මාරු කරනවා. හැම ෂොට් එකකදීම එයා ලයිට්ස් මාරු කරනවා. හරි සිනමැටෝග්‍රැෆර් කෙනෙක් ගොඩක් දේ එළිය ගහන ඒවා අපි දන්නවා ඒවත් මාරු කරනවා. නමුත් හැම වෙලේම ඇතුලේ ගහන ෂොට් වලදී ගොඩක් ඔය ෂැඩෝස් මවන්න ලස්සනට ප්‍රැක්ටිකල් ලයිට්ස් දාන්න එක එක දේවල් කරන්න ලයිටිං වලින් මේගොල්ලෝ සෑහෙන මහන්සියක් වෙනවා. නමුත් වීඩියෝග්‍රැෆර් එහෙම නෑ. ඒගොල්ලෝ ප්ලේ කරන්නේ ඩේ ඇන්ඩ් නයිට් ලයිට් එක. සහ හොටෙල් එකක් ඇතුලේ ගන්න හොටෙල් එක ඇතුලේ ලයිට්ස් එක එළිය ගන්න නම් පොඩි LED බාස් මොනවා හරි පාවිච්චි කරලා ලස්සන කරනවා. ඇරෙන්න ලොකු අර මම පෙන්නුවා වගේ ස්ලයිඩ් වල තියෙන ලොකු ලයිට් ගෙනල්ලා ඒවට ජෙල් පේපර්ස් දාලා කලර් ටෝන්ස් මාරු කරලා වයිට් බැලන්ස් එක කැමරා එකෙන්ම ට්‍රූ කරගෙන වීඩියෝ කරන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ දෙක තේරුණා කියලා. ඊළඟ එක පෝස්ට් ප්‍රොඩක්ෂන් ක්‍රූ. පෝස්ට් ප්‍රොඩක්ෂන් ක්‍රූ එකේ ඇත්තටම ඉන්නේ ටික දෙනයි බොහොම. නමුත් මේකත් කතා කරන්න ඕනේ. පෝස්ට් ප්‍රොඩක්ෂන් ක්‍රූ එකේ ඉන්න පළවෙනියටම මං කලින් කියලා තියෙනවා වගේ සුපර්වයිසර් ඉන්නවා. පෝස්ට් ප්‍රොඩක්ෂන් සුපර්වයිසර්. මෙයා තමයි මේ ඔක්කොම ටික හැන්ඩල් කරන්නේ. මෙයා තමයි මෙතන ඉන්න පල්ලෙහා ඔක්කොම ටික කෝඩිනේට් කරවන්නේ. මෙයාට අවශ්‍ය විදිහට. එතකොට මෙයාගෙන් පස්සේ ඉන්නවා එඩිටර්. ඉතින් එඩිටර් කවුද කියලා මම ආයෙ කියන්න ඕන එඩිටර් මොනවද කරන්න කියලා. ඊළඟට ඉන්නවා කලරිස්ට්. කලරිස්ට් මොනවද කරන්න කියලා ඇහුවොත් කලරිස්ට් කරන්නේ රෝ ෆුටේජ් එකක් ලොග් ෆුටේජ් එකක් කලර් කරෙක්ට් කරලා කලර් කරෙක්ෂන් කරලා කලර් ග්‍රේඩ් කරලා අන්තිමට ඒකට මොකක් හරි මෝඩ් එකක් හෝ ටෝන් එකක් ඇඩ් කරන එක ඕවරෝල් ෆුටේජස් වලට. ඉතින් එඩිට් කරන්නේ සම්පූර්ණයෙන්ම ස්ක්‍රිප්ට් එක කරනවා කතාව කපලා කොටලා හදලා ගන්න එක. මම කරන කපලා කොටලා හදලා ගත්තේ ටික ලස්සනට පාට කරන එක සරලව කිව්වොත්. ඉතින් VFX ආටිස්ට් කරන්නේ මොනවාද? VFX ආටිස්ට් තමයි තනදි කරන්නේ මෙයාට අවශ්‍ය අපි කලින් කතා කරලා CG මේ VFX කරනවා කියලා අර green screen වල. ඉතින් ඒ ගත්ත ෆුටේජස් ටික VFX කරන green screen අයින් කරන්න chroma key දාලා අයින් කරන්නේ. ඒවා blend කරන්නේ ගොඩක් වෙලා after වලින් කරන්නේ මේ VFX ආටිස්ට්. I think කවුරුට VFX මෙතන ඉන්නවනම් VFX වල ඉන්ට්‍රස්ට් අය මේගොල්ලන්ට පුළුවන් VFX ආටිස්ට් කෙනෙක් ගන්න ෆිල්මින් වලදී.
මොකද මේගොල්ලෝට මාර ඉල්ලුමක් තියෙනවා සහ මේගොල්ලන්ගේ සැලරි රේට්ස් මාරම වැඩි. මේ VFX කැමති අයින්න පොඩි පොඩි දේවල් වලින් පටන් ගන්න මේක මරු පොසිෂන් එකක් මේක ඇතුලේ තියෙනවා. ඔඩියෝ ප්‍රොඩියුසර් කියන්නේ සින්දු හදන කෙනෙක්ම නෙමෙයි. නමුත් එයාට සින්දු ගැන නොලෙජ් එකක් තියෙන්න ඕනේ. සරල වශයෙන් කිව්වොත් මේගොල්ලෝ ෆිල්ම් වලට තමා මේ ඔඩියෝ ප්‍රොඩියුස් කරන්නේ. ඉතින් මේ ඔඩියෝ ප්‍රොඩියුස් කරන්න මේගොල්ලන්ට නොලෙජ් එකක් තියෙන්න ඕනේ. මොන ෆිල්ම් එකේ මොන විදියටද මොන සීන් එකට යන විදියටද ඔඩියෝ ප්‍රොඩියුස් වෙන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් අඬන තැනක යන මියුසික් එකයි පාටි එක යන මියුසික් එකයි අපි දන්නවා දෙකක්. සහ කමර්ෂල් වල යන නිකන් ප්‍රොඩක්ට් කමර්ෂල් එකක යන මියුසික් සහ නිකන් ඩාන්සින් ඉවෙන්ට් එක යන මියුසික්ස් වෙනස්. ඉතින් එක එක විදියයි එහෙම ඒ ඔක්කොම ටික කරන්නේ ඔඩියෝ ප්‍රොඩියුසර්. ඊට පස්සේ ෆොලි ඇන්ඩ් ඩයලොග් මැනේජර්. ෆොලි ගැන මම කතා කරන්නේ නෑ ලොකුවට. ෆොලි කියන්නේ සරලව කිව්වොත් අපිට අඩි සද්ද කඩුවකින් කොටන ඇක්ෂන් එකක් නම් කඩුවේ ඒ කෙටෙන සද්ද කඩුව එළියට ඇදලා ගන්න සද්ද ඒ වගේ සද්ද ඇත්තට අපි රෙකෝඩ් කරනවා ෆිල්ම් එකේ විදියට වෙනම එළියෙන්. ගොඩක් වෙලාවට මේ අපි මේ දවස්වල කරන්නේ ලයිබ්‍රරි වලින් ඇදලා ඒක දානවා. නමුත් අපි දන්න සමහර තැන්වලදී ලයිබ්‍රරි එකේ තියෙන සවුන්ඩ් එකට අපේ ෆුටේජ් එක ගැලපෙන්නේ නැහැ. ඔන්න ඔතනදී ෆොලි මැනේජර්ස්ලා ෆොලි ඔඩියෝ ප්‍රොඩියුසර්ස්ලා ඒගොල්ලන්ගේ ඩියුටි එක කරන ඒගොල්ලෝ කරන්නේ ඉන් ස්ටුඩියෝ වල ෆොලි ස්ටුඩියෝ වල බඩු ඔක්කොම දෙන ඔය කඩුවල ඇදලා ගන්න එක කෙලින්ම මයික් එකේ ඇක්ෂන් එකේ විදිහටම කඩුවෙන් ඇදලා අරගන්නකොට එන සවුන්ඩ් එක අරන් දෙනවා අපිට. ඒගොල්ලන්ගේ ස්පෙෂල් ටෙක්නික්ස් තියෙනවා. ඒවා දාලා අරලා දුන්නට පස්සේ අපිට ගානට අතන්ට අරක දැම්මට පස්සේ හරියටම සෙට් වෙනවා ඒක. දිග පළලෙන් සවුන්ඩ් එක හරියටම මැච් වෙනවා. ඩයලොග් මැනේජර් මං කිව්වාගේ කලින් හිටපු ඩයලොග් මැනේජර්මයි මෙතනටත් සෙට් වෙනවා. එයා පෝස්ට් ප්‍රොඩක්ෂන් එකටත් ඇවිල්ලා එතනින් මිස්සච්ච දේවල් මෙතනින් ඇවිල්ලා හදනවා. මොකද ස්ක්‍රිප්ට් එකේ වචනයක් නැහැට කවදාත් ෆිල්ම් එකකට එන්නේ නැහැ. මං කිව්වා ස්ක්‍රිප්ට් එක තියෙන දේවල් හැම වෙලේම ස්ක්‍රිප්ට් එක ඇතුලේ කියලා දෙන දේවල් හැම වෙලේම එළියට එන්නේ නැහැ මිනිස්සුන් කටින්. මොකද අපි පුරුදු වෙච්ච වචන සෙට් එකක් තියෙනවා. ඒකෙන් පිට වචනයක් ගිය ගමන් පොඩ්ඩක් අපි ඒක බලනවා ඒක හරියන්නේ නැහැ. අපිට අපේ වචන වලට වෙනස් වෙනවා. ඉතින් ඒ කියලා දින වචනේ හරිය නැත්තම් ආයෙත් මේ ඩයලොග් මැනේජර් වචනේ අයින් කරලා අපිට වචන කියවනවා අපිට කියලා. නැත්තම් අපේ වචනේ අපි කියපු වචනේ අරගෙන අර තිබ්බ වචනේ කපලා දානවා. ඉතින් මේ වගේ දේවල් ටික හදන ඩයලොග් මැනේජර් ඊට පස්සේ සවුන්ඩ් ඩිසයිනර්. මෙයා තමයි ෆිල්ම් එකට අවශ්‍ය සවුන්ඩ් එක ඩිසයින් කරන්න ඔඩියෝ ප්‍රොඩියුසර් එක්ක එකතු වෙලා. ඉතින් මෙයා ගොඩක් වෙලාවට සවුන්ඩ්ස් මං කලින් කිව්වා වගේ කමර්ෂල් අන්කමර්ෂල් ලෙවල්ට අදාළ සවුන්ඩ්ස් ටික ඩිසයින් කරනවා තනිකරම. කොයි තැන්වලද බීට් වෙන්නේ කොයි තැන්වලද බාර් එන්ඩින් වෙන්නේ කොයි වගේ රොක් වගේ මියුසික් එකක්ද පොප් වගේද ජෑස්ද එහෙම නැත්නම් නිකන් එන කාම් ඇම්බියන්ස් එකක්ද හොරර් වගේ සවුන්ඩ් එකක් මේ වගේ දේවල් සවුන්ඩ් එක ඩිසයින් කරන්න මේ සවුන්ඩ් ඩිසයිනර් පෝස්ට් ප්‍රොඩක්ෂන් එකේ ඉන්න කෙනා. ඉතින් මෙයාගේ ඔක්කොම කරලා වෙලා ආයි මේ ඔක්කොම ටික එඩිටර් එනවා. එඩිටර් තමයි ෆයිනලයිස් කරලා මේක දෙන්නේ එළියට. ඕක තමයි සරලවම. ආයි මතක තියාගන්න මේ ඉන්නේ හෙඩ්ලා. මේ ඉන්නේ හෙඩ්ලා. මේ හෙඩ්ලා ඇතුලේ එඩිටර් ඇසිස්ටන්ට් එඩිටර්ස්ලා 3 දෙනෙක් ඉතින් ඉන්න පුළුවන්. කලරිස්ලා ගොඩක් වෙලාට එක්කෙනා ඉන්නේ. මොකද මං වැදගත් දේවල් ටිකක් තියෙනවා අන්තිමට කියන්නම්. කලරිස් දෙතුන් දෙනෙක්ට දෙන්නේ නැත්තේ ෆිල්ම් එකක සමහර අයට ඇස් පෙනීම එක එක විදියයි. මේක සීරියස් ගන්න මොවිලුවට කියන්නේ නැහැ. මේ ඇස් පෙනීම එක එක්කෙනාගේ වෙනස් සහ කලර් පේන විදිහ එක එක්කෙනාට වෙනස්. මං එයාගේ පොසිෂන් එක කියන හැටි අන්තිමට කියන්නම්. VFX ආටිස්ලා ඉන්නවා 5-6 දෙනෙක්ම කෝඩිනේට් වෙලා වැඩ කරන්නේ. ඔඩියෝ ප්‍රොඩියුසර් වල එක්කෙනෙක් හෝ දෙන්නෙක් ඉන්නවා. ඒක ප්‍රොඩක්ෂන් එක ගන්න තව ලොකු වෙනවා. හෙඩ් එක්කෙනා ඇසිස්ටන්ට්ලා එක්කෙනයි වගේ. මගේ 1977 වගේ ෆිල්ම් එක 2000 ගානක විතර ක්‍රූ එකට ගියාගෙන ඔක්කොමත් එක්ක. එතකොට ඒගොල්ලන්ගේ ඒ ඇතුළේ 5-6ක්ම වගේ එක්කෙනෙක්ට 5-6ක් වගේ සෙනග ඉන්නවා. එතකොට පෝස්ට් ප්‍රොඩක්ෂන් ක්‍රූ එකත් ආසන්න වශයෙන් 150ක් විතර හැදෙනවා. සවුන්ඩ් ඩිසයිනර්ස්ලා දිනන දෙතුන් දෙනා මේ ඔක්කොගෙටම සෙට් වෙන විදිහකට තමයි හදන්නේ. යමු එහෙනම් වීඩියෝ ප්‍රොඩක්ෂන් වර්ක් ෆ්ලෝ එකට. දැන් තමයි
ඇත්තටම කිව්වොත් කතාව පටන් ගන්න හරියටම මම මෙච්චර ලාගල කිව්වේ ඇඩිෂනල් දේවල් 10-11 වෙලාව සරලව මං කියන්නම් මේ ටික. මේ වීඩියෝ ප්‍රොඩක්ෂන් ප්ලෑන් එක එහෙම නැත්නම් මේ වීඩියෝ ප්‍රොඩක්ෂන් වර්ක්ෆ්ලෝ එකේ හැමෝම දන්නේ ප්‍රී ප්‍රොඩක්ෂන් පෝස්ට් ප්‍රොඩක්ෂන්ස්. නමුත් ඊට කලින් ස්ටේජ් එකක් තියෙනවා කවර් කරන්න ඕන. ඒ තමයි ඩිවලොප්මන්ට්. ඩිවලොප්මන්ට් එක වෙන්නේ එහෙම නැත්නම් මේන් ප්ලෑන් එක වෙන්නේ අයිඩියා එකක් අපි හදාගන්න ඕනේ. මේ හැම ෆිල්ම් එකකට පාදක වෙච්ච තැනක් තියෙනවා මොකක් හරි දෙයක්. කොහොමද හැදුනේ කියන දෙයක් තියෙනවා. උදාහරණයක් විදිහට දැන් ඔය ටෙනෙට් එක ටයිම් ට්‍රැවල් එක හැදුනේ එයාගේ තිබ්බ අයිඩියා එකක් උඩ. එයාගේ තිබ්බ එක්ස්පීරියන්ස් එක, එයාගේ තිබ්බ අයිඩියා එක, එයාගේ තිබ්බ එයා ෆිල්ම් ඒ වගේ ෆිල්ම් වල ටයිම් ට්‍රැවල් තියෙන ඕන තරම් ෆිල්ම්ස් තව තියෙනවා. නමුත් ඒක වෙනස්ම විදිහක්. අපි දන්න එක ටෙනෙට් බලපු කෙනෙක් ඉන්නවා මෙතන. ඒක නිකන් ඇත්තටම ඔළුව පිස්සු වැඩ වගේ ලයින් එකක් යනවා. ඉතින් එයා ඒවා බලලා ඒවා මේන්ටේන් කරලා ඒ වගේ අදහස් අරගෙන තමයි එයා එයාගේ ක්‍රියේෂන් එක කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් අයිඩියා පළවෙනි ස්ටේජ් එක. දෙවෙනි එක මේ ඩිවෙලොප්මන්ට් දී ස්ක්‍රිප්ට් එකක් ලියන්න ඕන. අපි කලින් කතා වුණා. දැන් ලේසි ඔයගලන්ට මේවා කියලා දෙන්න. ස්ට්‍රැටජි එකක් ඩිවෙලොප් කරන්න ඕනේ. සරලම ස්ට්‍රැටජි එකක් කියන්නේ මේක කවුද බලන්නේ, කොහෙටද බලන්නේ, මොකටද අපි මේ ෆිල්ම් එක ක්‍රියේට් කරන්නේ. නිකන් ඔහේ ගාන්නම් වාලේ ෆිල්ම් එකක් ගහලා සල්ලි වියදම් කරලා ඒක YouTube හරි DCP සිනමා හරි හෝල් එක හරි පෙන්නලා දාලා වැඩක් නැත. අන්තිම කරන ෆිල්ම් එක කියන්නේ බිස්නස් එකක්. හැබැයි මේකේ බිස්නස් එක කරන එක කොයි විදිහද කියන මනුව ඩිපෙන්ඩ් වෙන ඉන්ඩස්ට්‍රි එකක්. ඒක බිස්නස් කියලා මේක මම කියන්නේ මේ බිස්නස් එක කරන ෆිල්මින් කරන එක නවත්තන්න කියලා එහෙම නෙමෙයි මම කියන්නේ. ෆිල්මින් කියන එක බිස්නස් එකට කන්වර්ට් කරන එක ටිකක් ලේසි වැඩක් නෙමෙයි. ඒක ටිකක් කරන්න ඉතල කරන්න ඕන දෙයක් ස්ට්‍රැටජිස් එක්ක. ඒ දේවල් හොයන්න ඉන්ට්‍රස්ට් නම් මොකද ඒ ඔක්කොම කියන්න එතන වෙලාව සෑහෙන මදි. ඊට පස්සේ කමියුනිකේෂන් එකක් බිල්ඩ් කරන්න ඕනේ. අනිත් පැත්ත එක කතා වෙලා මේ හදලා තියෙන එක හරියද මොනවද මේකේ චේන්ජස් වගේ දේවල්. ඊපස්සේ මේකට කොහෙන්ද සල්ලි හොයාගන්නේ? ෆිල්මින් කරන්න බෑ පළවෙනි එක සල්ලි නැතුව. අපි ස්ට්‍රැටජි එකක් හදනවා කිව්වා. කමියුනිකේෂන් එක අනිත් පැත්ත එක කරනවා. මං වගේ සල්ලි හොයාගන්න ඕනේ මේක කරන්න. ෆිල්ම් කරන්න බෑ නිකන් කවුරුත් දෙන්නේ නැහැ නිකන් වැඩ කරන්න. සහ මේ ෆිල්ම් එක ටෙලිකාස්ට් කරන්න සල්ලි අවශ්‍යයි. මොන channel එකකින්වත් DCP හෝල් එකකින්වත් අඩුම ගානේ මට මතක විදිහට ලංකාවේ හෝල් එකක් අඩුම ෆිල්ම් එකක් කාස්ට් කරන්න රූපවාහිනී සංස්ථාවේ ෆිල්ම් කෝපරේෂන් එකේ අඩුම 30000ක් ඒ දවස්වල ගත්තා. මම හිතන්නේ දැන් 50000ක් විතරවත් වෙන්න ඕනේ. ෆිල්ම් එක කාස්ට් කරලා ඒගොල්ලන්ට අප්‍රූව් වුණාට පස්සේ ඒ පේමන්ට් එක ගෙවන්න ඕනේ. ඉතින් කාස්ට් කරන්න 50000 හරි අඩුම ගානේ අර ඔක්කොම ටික කරලා හොයාගන්න ඔයාලට සල්ලි හොයාගන්න වෙනවා. හරිද? ඉතින් අපි පටන් ගන්නවා ඩිවෙලොප්මන්ට්. මම මෙතන දැන් අපි ආපු ස්ටේජ් එක අපි සිනමැටෝග්‍රැෆි පික්සල් ස්ටෝරි එක ඇත්තටම කරේ නෑ මම. පික්සල් ස්ටෝරි එක මම අතහැරියා. අතහැරියගෙන මම ඔයගොල්ලන්ට අරකින් කියලා දුන්න ලාවට. නමුත් මේ කරන්න උනේ නැහැ. ඉතින් පික්සල් ස්ටෝරි එක කරේ නෑ. සිනමැටෝග්‍රැෆි ෆ්‍රේමින් ෂොට් ඇන්ගල් ටික කවර් කරා. ෆිල්ම් ප්‍රොඩක්ෂන් ක්‍රූ එක කවර් කරා. දැන් ඩිවෙලොප්මන්ට් පයින්න හදන්නේ අපි ඩිවෙලොප්මන්ට් වලින්. ඉතින් ඩිවෙලොප්මන්ට් අපි යමු.